හායි යාළුවනේ, මගේ YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අද අපේ පැත්තට නම් හොඳටම අඳුරු වෙලා හුලං හමනවා. හීතලේ බෑ. මම උදේම උණු උණුවෙන් තේ කෝප්පයක් බීලා වැඩ පටන් ගන්නයි යන්නේ. අපි අද උදේට කන්න නූඩ්ල්ස් තෙම්පරාදුවක් හදන්නයි හදන්නේ. මුලින්ම වතුර එකක් ලිපේ තියලා ඒකට ලුණු කහ කුඩු ටිකක් දාගෙන වතුර එක නටන්න ලිපේ නටන්න ලිපේ තියාගන්නවා. තියාගෙන නූඩ්ල්ස් ටික දාගෙන ඊට පස්සේ අර කඩාගත්තු නූඩ්ල්ස් ටික ඒකට දාලා තැඹුණාට පස්සේ බා ගන්නවා වතුර පෙරලා අවශ්‍ය එළවලු කපාගෙන ලීස්, කැරට්, සුදු ලූණු, මාළු මිරිස් කපා ගන්නවා. කපාගෙන බිත්තරයක් ගන්නවා. කෑලි මිරිස් කහ කෑලි මිරිස් ලුණු කුඩු ගන්නවා. අරගෙන තෙල් චාච්චියක් ලිපේ තියලා ඒකට අර එළවලු ටික දාගන්නවා. දාගෙන බැද ගන්නවා. බිත්තර ටිකත් දාගන්නවා. දාගෙන බැද ගන්නවා. තෙම්පරාදු වුණාට පස්සේ අර නූඩ්ල්ස් ටික දාගෙන කවලම් කරගන්නවා. කවලම් කරගෙන රසට හදා ගන්නවා නූඩ්ල්ස් එක. මාරම රසට ආවා අපි හදපු නූඩ්ල්ස් තෙම්පරාදුව. ඔයාලත් ට්‍රයි කරලා බලන්නකෝ. මාරම.